ආයුබෝවන් අදත් අපේ මැහුම් පාසල වෙත ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම මේ ලස්සන ගවම මහගන්නේ අපේ ගෙදර අයින් කරලා තිබුණු බතික් ලුංගි රෙද්දකින්. හැමෝටම ආර්ථික අපහසුතා තියෙන මේ කාලේ මේ වගේ අයින් කරපු රෙදි කොටසකින් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් නිසා මම හිතුවා මේක ඔයාලටත් අරගෙන එන්න. අපි දැන් බලමු කොහොමද මේ ඒ ලයින් ගවම මහගන්නේ කියලා. මේ තියෙන්නේ අපිට අපේ ඒ ලයින් ගවම සඳහා අවශ්‍ය වෙන මිමි සහ අවශ්‍ය කරන ගණනය කිරීම. අපි මුලින්ම අපේ ලුංගි රෙදි කොටස මේ විදිහට අරගෙන අංශ කොටසට තියෙන මෙන්න මේ බෝඩර් එක කපලා ඉවත් කරගන්න ඕනේ. මොකද ඒකේ ගවමේ අපි පැත්තකට අල්ල ගන්න නිසා මුලින්ම ඒක රෙදි කොටසෙන් කපලා ඉවත් කරගන්න. දැන් මෙතන අපිට යාර එකහමාරක් පමණ රෙදි තියෙනවා. මේ තියෙන්නේ අපි කපලා අයින් කරගත්ත බෝඩර් කොටස. මේ විදිහට කපාගත්ත බෝඩර් එක පැත්තකින් තියලා තියාගන්න. දැන් අපි ගවමේ පෙරපළු වැඳගන්නේ කොහොමද කියලා බලමු. මේ බෝඩර් එක වාටියට සිටින විදිහට මේ ආකාරයට නැම්මට රෙදි කොටස නවා ගන්න. ඊළඟට ගවමේ සිට අඟලක් එකතු කළමින්ම මේ විදිහට පහළ සිට ඉහළට මැනගන්න. මෙන්න මෙතන ඉඳන් තමයි අපි ගවම ඇඳගන්න පටන් ගන්න ඕනේ. මුලින්ම අපි එම ලක්ෂ්‍ය හරහා මේ විදිහට රේඛාවක් ඇඳගමු. දැන් එම රේඛාව දිගේ උරහිස දෙකෙන් බෙදලා අඟල් භාගය එකතු කළමින්ම ලකුණු කරගන්න. දැන් එම ලක්ෂ්‍ය දිගේ පහළට අඟල් 1/3 කාලක් ලකුණු කරගෙන එම ලක්ෂ්‍ය නැම්ම දෙසට යා කරගන්න. මේ අපි ඇඳගත්තේ උරහිස් රේඛාව. මේ උරහිස් රේඛාව කෙළවර දිගේ පහළට අත්කට දෙකෙන් බෙදලා අඟල් භාගයක් අඩු කළමින්ම ලකුණු කරගන්න. එම ලක්ෂ්‍ය දිගේ පපුවට රේඛාව ඇඳගන්න. දැන් උරහිස් රේඛාව කෙළවරත් පපුවට රේඛාවත් හරිමැද ලකුණු කරගන්න. එම ලක්ෂ්‍යයේ සිට නැම්ම දෙසට අඟල් භාගයක් ලකුණු කරගන්න. ඊළඟට එම අඟල් භාග ලක්ෂ්‍යය කැපී යන ලෙසින් උරහිස් රේඛාව කෙළවර සිට පපුවට රේඛාවට යා කරගන්න. දැන් පපුවට රේඛාව දිගේ පපුවටේ මෙම සඳහා කළ ගණනය කිරීම ලකුණු කරගන්න. අපි කලින් අඟල් භාගයක් ඇතුළට වනසේ ලකුණු කරගත්ත ලක්ෂ්‍යයේ සිට පපුවට රේඛාවේ ලකුණු කරගත් ලක්ෂ්‍යයට අත්කට මේ විදිහට ඇඳගන්න. ඊළඟට නැම්මේ සිට උරහිස් රේඛාව දිගේ අඟල් 3ක් ලකුණු කරගන්න. ඒ ලක්ෂ්‍යයේ සිට පහළට උරහිස සිට ඉනතෙක් උසට අඟල් භාගයක් එකතු කළමින්ම ලකුණු කරගන්න. ඒ හරහා ඉන රේඛාව ඇඳගන්න. ඉන රේඛාව දිගේ ඉනවටේ සඳහා සිදු කළ ගණනය කිරීම ලකුණු කරගන්න. දැන් ඉනත් පපුවට යා කරගනිමින් අංශය ඇඳගන්න. දැන් අංශ උපනැල්ල ඇඳ ගැනීම සඳහා පපුව රේඛාව සිට පහළට අඟලක් ලකුණු කරගන්න. එතැන් සිට තවත් අඟලක් ලකුණු කරගනිමින් දෙපසට අඟල් භාගයේ සිටිනසේ මෙන්න මේ ආකාරයට අඟල් 4ක දිග අංශ උපනැල්ලක් ඇඳගන්න. ඊළඟට මේ උරහිස් රේඛාව දිගේ අපේ කරවටේ 4න් බෙදුවම ලැබෙන මිම්ම ලකුණු කරගන්න. ඒ තමයි අපේ මූලික කර මිම්ම. එතැන් සිට තව අඟල් භාගයක් මං කරපරල වැඩි කර ගන්නවා. අපේ උරහිස් රේඛාවේ සලකුණු 3ක් දැනට තියෙනවා. මං ඒ ලකුණු නම් කරන්නම් වෙනම ඔයාලට පහසු වෙන්න. මුලින්ම තියෙන්නේ අපේ මූලික ලක්ෂ්‍ය අඟල් 3 ලක්ෂ්‍යය. ඊළඟට අපේ මූලික කර neck line number 1. ඊළඟට තමයි අපේ ගවුම් කර neck line number 2. ඊළඟට කරවටේ 4න් බෙදලා අපිට ලැබෙන පිළිතුර මේ විදිහට නැම්ම දිගේ ලකුණු කරගෙන මූලික කර ඇඳගන්න ඕනේ. ඊළඟට අපි කර ගැඹුර ලකුණු කරගමු. ඒ සඳහා අඟල් 3 ලක්ෂ්‍ය හෝ මූලික කර පළල පාවිච්චි කරලා මේ විදිහට කර ගැඹුර ලකුණු කරගන්න පුළුවන්. ඊළඟට ඒ ලක්ෂ්‍යය කෙලින් මේ විදිහට නැම්මේ ලකුණු කරගන්න. මන් මුලින්ම කොටු කර ඇඳ ගන්නවා. අපේ කරපළලත් කර ගැඹුරත් මේ විදිහට යා කරගෙන කොටු කර තියාගන්න කැමති කෙනෙක්ට මේ විදිහටම කර තියාගන්න පුළුවන්. මන් මේ ගවමට භාවිතා කරන්නේ ගැඹුරු බෝට්ටු කර නිසා මේ කොටු කරෙන් අකලක ප්‍රමාණයක් අඩු කරගෙන බෝට්ටු කර ඇඳ ගන්නවා. ඊළඟට ඉන රේඛාවේ සිට පහළට අඟල් 8ක් ලකුණු කරගන්න. ඒ අපේ උකුල රේඛාව. දැන් මේ උකුල රේඛාව දිගේ අපේ උකුල 4න් බෙදලා අඟල් 2ක් එකතු කළමින්ම ලකුණු කරගන්න. දැන් ඉනත්
උකුලරේකාවත් යා කරගනිමින් අංශය ඇඳ ගන්න. ඊළඟට අපේ වාටිය මේ විදිහට නවලා මහලම තීර නිසා මං කෙලින්ම වාටිය රේඛාව දිගේ අපේ උකුල හතරෙන් බෙදලා අඟල් පහක් එකතු කළෙමින්ම ලකුණු කරගන්න. දැන් උකුලත් වාටිය රේඛාවත් යා කරගනිමින් අංශය ඇඳ ගන්න. දැන් අපි පෙරපළුව කපාගමු. දැන් මේ කපාගත්ත පළුවේ අංශ උපනැල්ල අපි අනෙක් පසට කොපි කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් අපිට මේක ඩ්‍රෙස් මේකින් කාබන් එක සහ වීල් එක යූස් කරලා කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ කලින් විදිහටම අත්කටේ සිට පහළට අඟලක් ලකුණු කරලා නැවතත් අඟලකට මෙන්න මේ විදිහට අංශ උපනැල්ල ඇඳගන්න. දැන් පස්පළුව ඇඳ ගැනීම සඳහා අංශ උපනැල්ල පින් කර ගමු. ඊළඟට පස්පළුව ඇඳ ගැනීම සඳහා මේ ආකාරයේ නැම්ම සහිත රෙදි කොටසක් භාවිතා කරන්න. දැන් අපේ පෙරපළුවයි මේ රෙදි කොටසයි නැම්මට නැම්ම සිටිනසේ තබා ගමු. දැන් අපි ගවුමේ පසු කර ඇඳගමු. මේ සඳහා ඔයාලට පෙර කරේ සිට ඉහළට ඕනෑම පහසු තැනක් ලකුණු කරගන්න පුළුවන්. ඒ වගේම අත්කටත් නොගැඹුරු ලෙස මේ ආකාරයට ඇඳගන්න. මේ ගවුමේදී පෙරපළුවට වඩා වෙනස් වෙන්නේ කරයි අත්කටයි විතරයි. අනිත් සියල්ලම පෙරපළුව හා සමානයි. දැන් මේ ඇඳගත්ත පසුපළුවත් කපා ගන්න. දැන් අපි කර සඳහා පේසින් පටි කපා ගමු. ඒ සඳහා පෙරපළුවෙත් පසුපළුවෙත් නැම්මට නැම්ම සිටනසේ රෙදි කොටසක් තබාගෙන අඟලක පළලට මේ පේසෙම කපා ගන්න. මේ ආකාරයට පෙර සහ පසුපළුවන් දෙකටම පේසින් කපා ගන්න. ඊළඟට අපි අත සඳහා කොහොමද රෙදි කොටස් කපාගත්තේ කියලා බලමු. මම මෙතන අත් දෙකම සඳහා අත් කොටස් දෙකක් කපාගෙන තියෙනවා. මේ රෙදි කොටසේ දිග වෙන්න ඕනේ අත් කට වගේ තිගුණයක්. ඒ වගේම තමයි පළල අඟල් 3.5යි. පහළ සිට ඉහළට අඟල් 4ක ප්‍රමාණයක් ලකුණු කරගන්න. මේක නැමෙ පැත්තෙන් නෙමෙයි ලකුණු කරගන්න ඕනේ. දැන් මේ ආකාරයට හැඩ කරගනිමින් එම අඟල් 4 යා කරගන්න. දැන් අත් කොටස් දෙකම මේ විදිහට තබාගෙන මේ හැඩය කපා ගන්න. මේකෙදි අත මැහෙන්නේ හැඩ කපපු පැත්ත නෙවෙයි, ගෙලින්ම තියෙන පැත්ත තමයි අත් කරට තියලා අපි මහගන්නේ. දැන් අපි අපේ පෙරපළුවට කපල අයින් කරගත්ත බෝඩර් කොටස මහගන්න ඕනේ. මන් මේක කරකෙලින් පහලට තමයි මහගන්නේ. කොටු කරක් තියෙන නිසා මට ලේසි. ඉතින් ඔයාලට මේ වගේ බෝඩ් එකක් තියෙනවා නම් ඔයාලට ගෞමි සුදුසු විදිහකට මේක මහගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ ආකාරයට මන් මහගත්තට පස්සේ ඒ වගේම වැඩිපුර කොටස් ටික මන් කපලා ඉවත් කරගත්තා. මම මේක මහගත්තේ සාමාන්‍ය මැෂින් එකෙන්. ඔයාලට පුළුවන් මේක සික්සැක් කරගන්න උනත්. ඉතින් මේ විදිහට මගේ අවුට්ලයින් එකක් බෝඩරේම ගිහිල්ලා තියෙන නිසා මැහුම් ගැලවෙන්නේ නැහැ. මං අත්කටත් මේ විදිහට වැඩිපුර කොටස කපා ගත්තා. දැන් අපි කරට පේසින් පටිය අල්ලගමු. හොඳ පිටට හොඳ පිට සිටින විදිහට මේ පටිය තබාගෙන අඟල් කාලට හෝ බාගෙට මසා ගන්න. ඒ විදිහට මහගත්තට පස්සේ අපි මේ පේසිම අනිත් පැත්තට හරවලා මහ ගන්න ඕනේ. ඊට කලින් මෙන්න මේ විදිහට හැඩ තැන් වලින් අපි කොටසක් කපලා ඉවත් කරගන්නවා. ඒ කියන්නේ කට් මාක් එකක් දාගන්නවා අපිට මේ පේසිම අනිත් පැත්තට හරව ගන්න පහසු වෙන්න. දැන් මේ පටිය ගෞමි ඇතුල් පැත්තට මේ විදිහට නවාගෙන මසා ගන්න. ඒ වගේම මේ පටිය මෙන්න මේ කොටු තැනින් මේ හැඩයට නවාගෙන මහ ගන්න.
ආකාරයටම පසු පළුවෙත් පේසින් පටිය මසා ගන්න. ඊළඟට අපි කපාගත්ත අත් කොටස් වල වාටිය මහ ගන්න ආකාරය බලමු. මේ අතේදී හැඩ කපපු වැත්ත තමයි වාටිය විදිහට ගණන් ගන්නේ. ඒ පැත්තේ වාටිය අඟල් කාලට මහ ගන්න. දැන් අපි අත මහ ගන්න අපේ උරහිස් මුට්ටු කරගමු. කර මසාගෙන අවසන් වන පෙර සහ පසු පළු හොඳ පිට සිටිනසේ තබාගෙන උරහිසින් අඟල් භාගයට මසා ගන්න. මේ තියෙන්නේ ඒ ආකාරයට උරහිස් මුට්ටු කරගත්තට පස්සේ. දැන් අපි මේකේ අත්කටට අපේ අත මසා ගමු. දැන් අපි අපේ අත හොඳ පිට සිටින විදිහටත් අපේ අතේ හරි මැද උරහිස් මුට්ටුවට තිබෙන විදිහටත් මේ ආකාරයට තබා ගන්න. ඊළඟට මේ විදිහට උරහිස් මුට්ටුවේ සිට දෙපසට අත රැලි දබමින් මහගෙන යන්න. මේ විදිහට තෙපසට මහන්න කියන්නේ ඔයාලට පහසුවෙන් මහ ගන්න පුළුවන්. මුලින් මේ වගේ උරහිසෙන් මැදින් තරමක් රැලි තියලා ඉතුරු ටික සාමාන්‍ය විදිහට මහගෙන යන්න. මේ තියෙන්නේ අපි ඒ විදිහට මසාගත්ත අපේ අත. ඔයාලට පුළුවන් දැන් මේක ඕලොක් කරගන්න. එතින් මන් ඒ විදිහට ඕලොක් කරගත්තා. ඒ වගේම ඔයාලට පුළුවන් මේක එළියට පේන්නේ නැති වෙන්න නැවත අඟල් කාලට විතර අත්කට වටේටම මසා ගන්න. ඊළඟට අපේ අංශපන එළි දෙක මසා කරමු. මේ විදිහට අල්ලගෙන මේ ඉර දිගේ මහ ගන්න. ඒ විදිහට ගෝම වැඩ අවසන් කරගත්තට පස්සේ අවසාන වශයෙන් අපිට තියෙන්නේ මේ අංශය මසා ගන්න. පෙර සහ පසු පළුවේ අංශය එකට තබාගෙන වාටියතේ අංශය අඟල් තුන් කාලට මසා ගන්න. මේ තියෙන්නේ ඒ ආකාරයට මහගෙන ඕලොක් කරගත්තට පස්සේ. ඒ වගේම මේකේ වාටිය මට මහන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද දැනටමත් වාටියක් මහලා තියෙන නිසා. ඉතින් ඔයාලා අලුත්ම රෙද්දක් නම් අරගෙන තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ වාටියත් කාලට නවල නැවත කාලට නවා ගනිමින් මසා ගන්න. ඔන්න ඉතින් මේ වගේ ගෙදර තිබුණු රෙදි කොටසක් පාවිච්චි කරලා මහගත්ත මේ ගවුම මහගෙන අවසන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන විදිහ. අන්න මේ තියෙන්නේ මස අවසන් කරගත්ත ගවුමේ ඉදිරිපස පෙනුම. ඔන්න ඒ විදිහට මහපු ගවුම තමයි මම මේ ඇඳගෙන ඉන්නේ. ඒ ලයින් ක්‍රමයට මහපු සැහැල්ලු ගවුමක්. ඉතින් අනිවාර්යෙන් ඔයාලගේ ගැටලු ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත්, දිගටම මේ වගේ වීඩියෝස් බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ආයෙත් එනකම් හැමෝම පරිස්සමින් ඉන්න. ගිහින් එන්නම්.